Thank you, Varakri. देखो तो मैंने मेहनत का दावा किया है किसी देवी के पास नहीं है तारांगे प्रवेगे तापरे मीटर दहाई आई तारांगा आया में सेंटीमीटर पाना आर बलो तारांगे प्रवेगे तापरे मीटर दहाई आपके लगे हों सेलाम दिवंदी ने के लिया है तापरे मीटर दहाई में बी समान है कि यद तापरे मीटर दहाई आई तारांगा आया सेंटीमीटर पाना क्या रहेगी है? एमन बगल द्वारा यहाँ नहीं, मैं तारांगे सांख्या आते हैं कोचर, बलागन सांख्या आते हैं तारांग को एफ में एफ की एल मिला, और नॉर्मल यार पूर्वे, इले पास ले मैं गाने उत्तरी गाने को बी समान है मोड़ लेने के लिए एफ लेने के लिए बी क्या ने तारांगे प्रवेग एवी तापरे मीटर दाहे दाहे ये एमएस में F के आने पर संख्या के एक तमाम भी तो होया गया है F वैनी के लिए लैम्डा लैम्डा के आने सेंटीमीटर पाना है तो सेंटीमीटर लिंदा आप भी अपने मीटर करेगा ना मीटर कराने को सेंटीमीटर मीटर कराने cm पे जाए हाँ होता ना बस cm पे उन्हें मीटर होना हर जब तुझे माँ मेरे में डाल करना हो पालन दे मेरे व्यक्ति दिन पाना मेकअप के दिन मीटर तो मेकअप के दिन मीटर कावल है अरे जब तुझे मेकअप के दिन वेदी में देखा माँ मेकअप के तो बैठ रहा हूँ ना दहाई एसपी ने कहने में देख दूँगी वेदी में देखा मेकअप बैठ रहा हूँ उन्हें क्यों देखा पुना मेकअप के काम देख दूँगी नहीं करूँ मैं आप किया एफ पहली बीरी मेकअप ने देख दूँगी एफ पहली बीरी में एफ इतना किया एफ में दें किया तो उत्तर है दहावारा तेरे लिए विस्तार විසයි මොනරිනේක එස්විනේක දැන් චුට්ටකට කලින් කියලා දුන්නා නේද එස්විනේක වෙනුවට ලියන්න පුළුවන් කියලා හර්ට්ස් කියලා එස්විනේක වෙනුවට හර්ට්ස් කියලා ලියන්න පුළුවන් එහෙනම් මේක පොදේ අපි කියනවා විසයි හර්ට්ස් කියලා මේ සංඛ්‍යාවද සංඛ්‍යාවද හර්ට්ස් කියලා කියනවා 20ක් කියලා සංඛ්‍යාවද හර්ට්ස් 20ක් කියලා සංඛ්‍යාවද හර්ට්ස් 20ක් මෙච්චර දාගන්න ඕනේ නැහැ हर सिंचाई कर रहे हैं तो जीवन की है अर शुरू करो कि ये आवला में है पानासवार के कहे कि नहीं वो मत प्रश्न है मैं मेगा ते मीटर क्या को अर इधर बात से वेदी में देना आर्मेट कर दिया गुंडी में देना पुना दावरा देखो मिस इसमें नहीं हो गया ना संख्या दे एम आधे का आगे बिल्कुल पहले का गाना दे दे हाँ गाना दे ना बताऊँ ना हाल था आगे बिल्कुल है यार तीनों ने काम की बिल्कुल इधर तीनों ने पाले यार पाद दाखवादी पे ने तारांग को तोड़ सकी पाद दाखवादी पे ने तारांग को तोड़ सकी पाद दाखवादी पे ने तारांग को तोड़ सकी පහත දක්වා තිබෙන්නේ තරංග කොටසකි පහත දක්වා තිබෙන්නේ තරංග කොටසකි එම තරංගයේ සංඛ්‍යාතය එම තරංගයේ සංඛ්‍යාතය එම තරංගයේ සංඛ්‍යාතය හර්ට්ස් 10ක් වේ එම තරංගයේ සංඛ්‍යාතය හර්ට්ස් 10ක් වේ मतलब रुपए दिनों रुपए निकल दिया ना तो पहले भी कर सर तारांग का आया हमें स्वयं ने पहले भी कर सर तारांग का आया हमें स्वयं ने तारांग गई तारांग का आया हमें स्वयं ने तारांग गई तारांग का आया हमें स्वयं ने देवी कर सर तारांग गई विस्तारे को बनाने दे तारांग गई विस्तारे को बनाने दे तुम्हें क्या करते हैं? तुम्हें क्या करते हैं? तारांगे आवर्त काले को पमने दे। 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 अतरे भी नहीं है। तारांगे प्रवेगी को पमने दे।
ඊළඟ කොටස මෙම තරංගයට මෙම තරංගයට මෙම තරංගයට කිලෝමීටර් 1ක විස්ථාපනයක් ලැබීමට මෙම තරංගයට කිලෝමීටර් 1ක විස්ථාපනයක් ලැබීමට ගතවන කාලය කොපමණද ගතවන කාලය කොපමණද ගතවන කාලය කොපමණද ගතවන කාලය කොපමණද අර කොන්න රූපය ඇදගත්ත ආශ්‍රය කොටස් කතාව කියනවා තනියම කරා අර
දැන් අපි කතා කරමු ප්‍රශ්නේ දැන් මේක අහන්න ඉස්සෙල්ලා මොකක් ගැනද තරංග ආයාමයේ කීයද කියලා තමයි අහන්නේ එමුනේ තරංග ආයාමයේ කීයද අහන්න තරංග ආයාමයේ කීයද කියලා අහන්නේ නේද ලෑම් මේ තරංග ආයාමයේ කියන්නේ මොකද්ද තරංගයක සමාන ගුණ ඇති අදායපා තරංගයක සමාන ගුණ ඇති අනුයාත ලක්ෂ දෙකක් අතර පරතර එමුනේ කොහොමද සමාන ගුණ තියෙන්නේ මේ මෙතෙන් සමාන ගුණ තියෙන්නේ මේ මෙතන නේද දැන් ඔන්න ඔතන පරතරේ මට කියන්න මේ පරතරේ එදිලා නැහැ මෙතන ඉඳන් මෙතෙන්ට පරතරේ එදිලා නැහැ අපි හිතා ගන්න ඕන මේ මේක 20යි නම් මේකත් 30ක් වෙනවද 20ක් වෙන්නේ එරණ ඒ ටික 20යි නේද ඒ ටික 20ක් වෙන්න ඕන. එහෙනම් මුදේ මේ ටික 20යි මේ ටික 20යි ඔක්කොම කීය 40යි. තරංග ආයාමයේ සෙන්ටිමීටර 40. බලන්න මේ කාර්යයක් 20ක්. තරංග ආයාමයේ සෙන්ටිමීටර 40. දෙවෙනිය මොකක්ද දාන්න? විස්තරය. විස්තරය කියන්නේ මොකද්ද? මධ්‍ය පීඩුවේ තියෙන අංශෝකර සිදු කළ හැකි උපරිම විස්තරය. මධ්‍ය පීඩුවේ තියෙන අංශෝකර සිදු කළ හැකි උපරිම විස්තරය කියන එක සෙන්ටිමීටර 5. सेंटीमीटर पार ये तुम्हारा विस्तार इधर तुम्हें यहाँ बता दूँ तुम्हें यह आवर्त का लेने जब मुझे संख्या दे दूँगा ना यार संख्या दे हर्स की दहाई क्या नहीं दूँ संख्या दे हर्स दहाई ली आवर्त का ले यार निकले में तीन समान है एक बड़ी दी मेफ तीन समान है एक बड़ी दी मेफ के अंदर संख्या दे के हर्स दहाई तीन समान है एक दहाई के दो के एक दहाई में रोज बोले बिंदु ऐसा है आवर्त काल ऐसा इस पापर विद्या आवर्त काल ऐसा पापर विद्या एक आधा कर दे बना दा पापर इन्हें बोला कि आधा कर दे बना एक दहाई में रोज बोले इसके अलावा ना इसके अलावा ना करो मैं दासों का आस्थे वाली आने पर नेता दमारों के इस तरह का एक पहाड़ देखो आगे बिंदु ऐसा ඔරියට නම් ඉස්සර කරේ. උඩෝ කැඳින් ගන්නත් වහම විහාර වල. ඉස්සර. හරි. මොකද ඊළඟට ආන්නේ? තරංගයේ ප්‍රවේගය ආන්නේ. ප්‍රවේගය කියන්නේ මොකද? v නේද? v සමානයි මොන දැක්කද? f lambda. v සමානයි f කියන්නේ සංඛ්‍යා දෙකේ හර්ස් 10 යයි. lambda කියන්නේ තරංග ආයතන. මේදී lambda කියන්නේ තරංග ආයතන. කීයද සෙන්ටිමීටර්? 40යි. සෙන්ටිමීටර් මීටර් කරගන්නද? CM වෙනවා ඔන්න මේ බිඳුව මේ බිඳුව මේ බිඳුව මේ බිඳුව කැපෙනවා v සමානයි 1 වරක් 4යි 1 බෙදුවාම 4යි 4යි බෙදුද්ද 4යි මොනවද කියන්නේ ප්‍රවේගය නිසා ඉන්වෙස්ට්මන්ට් එකේ වෙනවා ප්‍රවේගය නිසා ඉන්වෙස්ට්මන්ට් එකේ වෙනවා ප්‍රවේගය නිසා ඉන්වෙස්ට්මන්ට් එකේ වෙනවා ප්‍රවේගය නිසා ඉන්වෙස්ට්මන්ට් එකේ වෙන්න ඕන නාමපත ආනවද මොකද ඇයනමදි මේ තරංගයක කිලෝමීටර් එකක විස්ථාපනයක් ලැබීමට ගතවන කාලය බලන්න ඒක නිසා හදපු අය දුස්සන මොනවද අප්පු ලැජ්ජයි අප්පා කිලෝමීටර් එක විස්ථාපනයක් ලබන්න ගත වෙච්ච කාලය හොයාගන්න බෑ අයියෝ මේ අර 10 පන්තියේ දෙවෙනි පාඩමේ කියලා දෙනවානේ ප්‍රවේගයේ සමානයි විස්ථාපනයේ වේදීම මොකද්ද කාලයේ ප්‍රවේගයේ සමානයි විස්ථාපනයේ වේදීම කාලය 10 පන්තිය කියලා දෙනවනේ ඉතින් තරංගයේ ප්‍රවේගයේ වේදී 4 ms ප්‍රිනේට විස්ථාපනයේ වේ අයින වේදී දැන් අරගෙන මොකද දැන් අර ඊටවද මමද විස්ථාපනයේ වේද මොකද කිලෝමීටර් එක කිලෝමීටර් එකක් කියන්නේ මීටර් නේද 100 නේද නෑ නෑ මොන මිස් කිලෝමීටර් එකක් කියන්නේ මීටර් 1000 එනම් විස්ථාපනයේ මීටර 1000යි ගතවන කාලෙදී මේක ගියමු ඊට මේ පැත්තට යන්නේ එක මෙයාට මේ පැත්තට එන්නේ බෙදීම t අපිට එක ගුණ කිරීම t වෙනවා ගුණ කිරීම මාත්‍රකයට ආව බෙදීම මාත්‍රක t සමානයි මේ පැත්තට තියෙන්නේ 1000 මීටර වැඩි කිරීම 4 ms එක බෙදීම 4 ms එක වෙනවා නේද t සමානයි 14 බෙදුවොත් කීයද 14 බෙදුවොත් කීයද 200 මාත්‍රක දෙසිය මනහයි උඩයට යටෙන් කැපෙනවා උඩයට යටෙන් කැපෙනවා මේ S වෙන ගිනේ කුලේ වල
S ने ग्रेड कोटे वाला S दाने का भी ना ये के S की बनिया तापर देसी पान तापर की देसी है पान तापर देसी पान है काम ये वाके चुटका की गांड देखू कमा मुकद बेर में बिना पान में की वोटा साथ गांड देखू कमा वेरी आनंद ये मरता ना देर उकाते क्या किया पान ना पान काम पाल ने දැන් මම කියවේ නැති 10 වසර දෙවෙනි පාඩම බලන්න කියලා කීවා. දැන් සමහරව ගාම් බලන්න. ප්‍රවේගයේ සාමාන්‍ය විස්ථාපනයේ විදීම කාලයේ කියන ආමන පිටු දෙක තුනක් ගැන පොඩි ඉඩුවක්. නේද? සමහර කට්ටිය බලලත් ඇති, පාඩම් කරලත් ඇති. හැබැයි මේ පාඩමේ එකක් මේ පාඩමට ගන්න එහෙම හිතෙන්නේ නැහැ, හිත දෙන්නේ. සමහර කට්ටිය. එහෙම පස්සේ තියෙනවා. හරි. ඔහොම තමයි ඉතින් ගණන් හදන්නේ.